ඒගොල්ලන් එක රස විඳින්නත් යනවනේ. බය වෙන්න එපා පොඩ්ඩක් අතෝනේ. දැන් මම බය වෙන්න දෙයක් නැහැ. මට තේරුම් ගත්ත දේ තමයි ඒගොල්ලෝ ටික නටන්න ගියොත් තමයි සීන් එක ඇඩි වෙන්නේ. අර බෙල්ලට එහෙම මෙහෙම දාලා අදිනියා තියෙන්නේ අලිය ගාවින් නවත්ත ගන්නවා. අලියා ඉන්නවා දීලයන් කියලා බය වෙලා නැවතුම් අලියා ඉන්නවා තමයි අපි වෙන්න බෑ. අනේ ෂෝක් දෙන්න ඒක නා. ෂෝක් කිව්වට ඔක රිස්ක් එක දෙන වෙලාවක් ඇති ඔකට මොකක්වත් හම්බ වෙච්ච නැති වෙලාවටනේ. දැන් මේ දවල් වෙලානේ උදේට එහෙම හරි අමාරු ඇති. ඒක නෝ කැලෙන් කන්නේ නැහැ මෙතනින්මනේ කන්නේ. සෙට් එක මෙහෙමනේ. අර දැන් හිතන්න මෙතනත් ඉඳලා. ඉස්සරහින් යන වාහන කාරය පිස්සුවක් කියලා හිටියොත් මේත් කරද.
ඇත්තම. ගැන තෙල් සංස්ථාවේ නිවේදනයක්. අද විදුලි කපාව රාත්‍රී කාලේ පැයකට සීමා කෙරේ. ශ්‍රවණ සිල්වාට අස්ගිරි පාරක්ෂණයේ ගෞරවනාවයක්. පාකිස්තානයේ ජල ගැලීම් වලින් පැය 24කදී 119ක් ජීවිතක්ෂයට. ඒක අස්සෙන් රූට් වල එන්නේ තියාගෙන පාරවල් තියෙනවා. ස්වාධීන පුවත් දෙසලින් ඔබේ ජංගම දුරකථනයට රැටින් නැත්නම් කිට්ටු ගමන් නැදිනේ. එලටත් ඔය පාරේ ඉන්නද පාරක් තාම මොබිලා RG හිස්තන ITSS ටයිප් කර ඌසෙට යන කන් දෙක ලොකු කරලා බලන් ඉඳීනේ. මොකද මේකේ? ගෙදරට අලියෙක් කියම ආවොත් දුවයි පණ කඩාගෙන. අපි පූසා කන් දෙක ලොකු කරන විදිහ හරි ෂෝක් ගානේ. අපේ මේ දැනට එන්න මිලියන 8ක් තියෙනවා. ලොකු පූසා එහෙම ගෙලින් කරන්නේ. මාසේ වෙනකම් ඌට මැජික් නෑ. ඌ ඔක්කොම දන්නවා. එනාවි ඌ නිකන් උඹට පිස්සු වගේ බලන් ඉන්නේ. එන්නත් කරන්නට යමු. ඔබ වසන්තයේ රයිකපුරේදී මුණගැසෙන ජේතුකාර ක්‍රිකට් සංගායනයේ අලෝපීය ක්‍රිකට් කිරුඩ ඒෂියා කප් 2022 ආසියානු ක්‍රිකට් තරගාවලිය අගෝස්තු 27 වෙනිදා සිට සැප්තැම්බර් 11 වෙනිදා දක්වා එලිකත් ආරම්භ අනේ අන්න නටනවා දැන් අඩියන් ඉක්මනට. කොන්දේ පන්දු අන්නාසිත් තියෙනවා. අන්නාසිත් ගිඩි චප්ප වෙනවා දැන් පවුවනේ. කිරිකරු ස්වාධීන රූපවාහිනී මාධ්‍ය ජාලය දාන එකේ කුඩ කන්න පුළුවන් විදියට දෙන්න. මිනිස්සුම මේ වැරද්ද කරන් තියෙන්නේ දෙන්නේ. ගස්කොළ නේද සාමාන්‍යයෙන් කොන්නේ? ඔව් කොළ පොඩ්ඩක් තමයි කරන්නේ. මේ දෙන්න දෙලෙන් ළඟට පරක් වෙනවා එනේ මිනිහා. Kalian ramen kali ini pula.